Safe. Right. Ehenawa da pathe mama? Ko balan. Oh sir. Ehenawa da. Hari. Bada cute tike wede harida? Ko balan. Hari sir. Hari. Nam wede karagena yamu. Minadiyak vithara balamu thawa. Yalu add weida kiyala. Tak balala wede patan gamu. Right. Very good. Hari. Aaj bawan darwane sila dinatama subha sandhyawak wewa henam. Aaj bawan sir. Right. Aaj bawan sir. Aaj bawan. Bawan okata menang wanna. Ehnane thama. Right. Hari. Api wede patan ganimu. Adda apita karakara hitiye Acara pilih pali dia aku punya mungkin ya pada. Ita kali ini mana kian nanti enawa. Satu itu hitna karena ya. Kata jangan. Ni masih anti mete. Kena puri teste ga. Eka nama satu itu hitna karena. Eka enne mungkin itu jangan mana. Eka enne netball vali. Kerana ni apa netball? Nyaki aja jangan. Oh, sekarang. Itu kata tik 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 hebat itu, mama dene beli, villa aja deh kerjanya aneh menu. Eka sama tiennya kerjalu ga? Ida, ahkan. Ida ama pi sakat cakar na, walat mama dene apa paper deh kerjanya villa apa? Ida pas paper deh, apa sakat cakar kerjanya anu? Iya pertanyaan tikar. Ida orang mata orang, lapun tikar mata beli menu apa? Eti ke mangun tikar katakan anu hari. Enak guna, mata kerja. Saya mana netball kerjanya hitiye nene saya kelas. Mana hitiye? Hari, ekor itu muka hari pilih emang kapi kerum. Hari, ekor kena bori bin nepa. Hari, enak dengan api yang mudah ruane. Itu nih hari api kata kerum tiut teke itu kotas lagi ena. Awas cek yang malah dia api videos balamu. Api kata kerde apa sah? Malam tiut teke nih saya group pelajar dah ngepuluan. Udah mama ada udah em kerai group pelajar dah api ekor. Kita dakkya dakin nanti kita mau. Tiut teke print out kara. Hari, udah me mama udah dem mama ngapa udah ana. Ah, mama udah apa udah emma tu udah emma emma mata mata hari nama itu hari atai gan dua kali ada emma udah, muka deh me me. Ada tu dah ada ni? Oh. Ne? Tenar itu hanya aku kerja. Oh betul. Ya sama. Ini. Nah, ah? Siapa ini match kerja? Right, okay. Nah, right. Dengan hagan ni na. Api kata kerja hiti ye, kene let us march correctly ke ane de, eki we, kadu dana wad. Api kohomad niwara diwa march ekak karanne ke ane kai. Eke di man chutta mat kene annan daruwane api karapu tika ikmanata matak karagena yanna. Eke di api mulimma mulimma kata kara Niwerati iriau kiane wa katakara. Nih, mang itu nama tak ke eti kiela. Right. Ite passe. Siakar pika pena mana ide? Pena. Right. Ite pernah niwerati iriau kiane kata kara.
ඊට පස්සේ නිවැරදි ඉරියව්වල පවතින මූලික අවශ්‍ය අපේ මූලික අවස්ථා කතා කරා ආචාර පිළපාලිය දෙකකට හැකි අවස්ථා කතා කරා නේද ඊට පස්සේ දෛනිකව අපි භාවිත කරන ඉරියව් මොනවද කියන එක කතා කරා ඒ ටික කතා කරගෙන ගියා ඒකට දැන් මම චූටි දෙයක් ආපහු මේක දැන් ගොඩක් දෙනෙක්ගේ චූට් එක තිබෙන්නේ නැති නිසා මම චුට්ටක් ආපහු ඒක පෙන්නගෙන යන්නම් ඔයාලට මොකද නැත්තම් ඔයාලා පොතනින් පොතනින් hari tika වැරදි ටික ටික් කරයිද කියන එක දන්නේ නැහැ. ඒ නිසා අපි චුට්ටක් පොඩි විනාඩි කිහිපයක් අරගෙන අපි ඒ ටික ඉක්මනට බලමු. Right. Hari, right. Maaf, eh, henwa itu daru ane? Henwa ane? Siapa lagi ini siapa yang nyebute? Nebalan. Siapa yang nama? Nono siapa yang lain yang nyebute? Right. Then hari ini apa teh? Hari sir. Right. Okay. Right. Nah, mana tiupte ke? Hari. Jadi mana meeting kita katakara? Acara pelapalia dekat katanya ke awasta hatra api terapi katakara. Eka tamai nidhat susweidi. Kita pasti api katakara pasle itu ya, na? Nih, ni mas sandra kira susweidi kita katakara. Itu pasti pribadi hamuda awalat ini usswalat kita katakara. Sisya barat sandarshan walat kita katakara. හරි ඊට පස්සේ ඔය අපි ලියපු ලියාදුන්න උත්තර අනුව මෙන්න මෙහෙමයි කරන්නේ මෙතන ඔයා ලියලා තියෙන්නේ නිදහස් උත්සවය නම් ඔන්න අහගන්න කතන්දරේ මෙන්න වරදී නැත්තම් ඈ නැත්තම් අර කොහෙද යන්නේ කොහෙද මල්ලේ පොල් කියලා එකක් දාගෙන තියෙයි එහෙම තමයි වෙන්නේ නැත්තම් වැඩේ හරියට වුන්නේ නැත්තම් ඔයා ඉස්සරලාම ලියාගෙන තියෙන දරුවනේ නිදහස් උත්සවය කියලා නම් මෙතනින් තෝරගන්න පහල තියෙන රූප වලින් තෝරගන්න නිදහස් උත්සවය කියන්නේ මොකක්ද එහෙනම් මෙන්න එක මෙයන් එකට ලියෝ පෙක්කනා ගාවින් දාගන්න. දෙකට තියලා තියෙන්නේ නිවාසාන්තර ක්‍රීඩා උත්සවය නම. අපි ගිය සතියේ කිව්වා පිළිවුවා. දිරේවා දන්නවා මම මේ හිටපු නැති කෙනෙක් ඉන්නවා නම් කියන්නේ යන්නේ ඉක්මනට කියන්නේ යන්නේ. නිවාසාන්තර කියලා දෙවෙනි එක ලියලා තියෙනවා නම් එතකොට පුතේ අපි නිවාසාන්තර කියන්නේ මෙන්න මෙයා එයාටයි දෙක කියලා දාගන්න. ඔන්න ඔය විදිහට තුන ලියන්නේ ත්‍රිවිධ හමුදාවල විවිධ උත්සව කියලා ලියලා තිනවා නම් එතකොට ත්‍රිවිධ හමුදා කියන්නේ මෙන්න මෙතන එතෙන්ටයි තුන කියලා දාගන්න. හතරවෙනි එකට ඔයාලා ලියලා තියෙන්නේ ශිෂ්‍ය බට
Shishya bata kila lang anna hatra wini kena. Shishya bata sandarshana. Sandarshana wali kena minna hatra dagan. Onno humai kata karani. Right? Oya vidhya tai wede karani. Ito pasi mooli kiriya warga tunak kata kara. Palawini eka siruen. Ito pasi pahasuen. Anitekana. Sitse. Onno api oka kata kara. Ito siruen minna mea. Tamai nam karani kila api kiwa iriya utika. එනම් මෙන්න මෙයා තමයි සීරුවෙන් සිත ගැනීම ඊළඟට මෙයා තමයි සිත්සේ සිත්සේද මේ දෙවෙනි කෙනා සිත්සේ සිත ගැනීම තුන්වෙනි කෙනා පහසුවෙන් සිත ගැනීම ඔන්න ඔය විදිහට අපි ඔය ටික දාන්න කියලා කිව්වා ඊට පස්සේ දෛනිකව අපි භාවිතා කරනවායි කිව්වා ඉරියව් හතරක් එකක් තමයි මොකද්ද ප්‍රතිය අපි ලියලා තියෙන පිළිවෙල මතකද කාට හරි එකක් තමයි ගැනීම ඉඳ ගැනීමද සිට ගැනීමද කියලා තියෙන්නේ ඉඳ ගැනීම නේද ඉඳ ගැනීම ඉඳ ගැනීම හරි ඉඳ ගැනීම ඊළඟට ඉඳ ගැනීම වැතිරීම ඉඳ ගැනීම වැතිරීමද ලියුවේ මේ පැත්තට නේද වැතිරීම ඇවිදීම ඇවිදීම මෙතනින් නේද ඇවිදීම ලියුවීම ඉඳ ගැනීම සිට ගැනීම වැතිරීම ඉඳ සිට ගැනීම ලියුවේ ගැනීම ඇවිදීම ඉඳ ගැනීම වැතිරීම Devini angke mana kaya? Devini angke itu mukadri lah tiennya kela. Ayvidim. Tungvini angke ni sih tak ni mana? Tuna sih tak ni mana? Tuna sih tak ni mana? Hatra beteri mana? Right. Enam menne memai menne mer rupa berita angke dana. Apa liye bu pilih berita dana? Netta? Lagi ni mana? Ekat liye lah. Mekat ini lagi ni mana? Mukadri mana? ඉතින් ඉඳගෙන ಇಲ್ಲ අද්දක පද්ද කකුල් දෙක පද්ද තමයි වැරදි ඒක වැරදි එහෙනම් මොකද කරන්න ඕනේ ඒක වැරදි නම් මොකද කරන්නේ හරි එහෙනම් ඉවරදි පිළිවෙල දානවා ඉඳ ගැනීම ඇවිදීම sorry සිට ගැනීම ඇවිදීම වැතිරීම ඔන්න ඔය ලියලා තියෙන පිළිවෙලට අපි අංක ටික දානවා අර ඊළඟට අපි යමු ඉක්මනට දැන් අපි කතා කරා නිවැරදි හිරියව්වා මොකද්ද නිවැරදි හැරීමක් කියලා කිව්වේ පාදවල විරුද්ධව ඉන්න පැත්තේ ඉඳන් සාවකට චලනය වීම චලනය වීම කියලා කිව්වා හැරීමේ ඉරියව් තුනක් තියෙනවා කියලා කතා කරා මතකද වමට දකුණට වමට දකුණට ආපසු එනම් පළවෙනි ඉරියව් ආ මේකෙදි හොඳට මේ බලාගන්න මෙන්න හොයාගන්න විදිය මම නැවත තවක් මතක් කරන්න අපේ ප්‍රතිවිරුද්ධ පැත්තට ඉඳන් තමයි මේ කට්ටිය අපේ පැත්ත බලාගෙන ඉන්නේ මේ මූණ දිහා බලාගෙන ඉන්නේ මේ මෙයත් අපේ මූණ දිහා බලාගෙන ඉන්නේ මෙයා අන්තිමට තමයි අපේ මූණ දිහා බලාගෙන ඉන්නේ නැත්තම් මේ අපේ මූණ දිහා බලාගෙන ඉඳලා අනිත් පැත්තට හැරිලා මේ එහෙනම් මම මේ වාගේ රූපයක වම දකුණ හොයාගන්න විදියක් කිව්වා මතකද මම දකුණ හොයාගන්න විදිය මම මොකද මාරු කරලා බලනවා මොකද්ද කියන්නේ අද්දක මාරු කරලා බලන්න අද්දක මාරු කරමු අද්දක මාරු කරලා එහෙනම් ඔන්න අද්දක අනිත් පැත්තට ගියා එහෙනම් මේ දකුණ මේ වම එහෙනම් මෙයා එයාගේ මොන පැත්තටද හැරිලා තියෙන්නේ වම් පැත්තට වම් පැත්තට එහෙනම් මෙන්න පළවෙනි රූපේ එහෙනම් මෙයාගෙත් මෙන්න දකුණ මේ වම එහෙනම් යාට තියෙන්නේ දකුණු පැත්තට කාරණය ලිව්වේ Right. දෙවෙනි කරුණ
දෙවෙනි කරුණ. පළවෙනි එක තමයි මොනල් අංශක 90ක් හරි. දෙවෙනි කරුණ අංශක 90ක් හරි. හරි. ඔන්න ඔය කරුණු දෙක ලිව්වා නේද? හරි නේද මම? ඔන්න අහගන්න. හොඳ වැදගත් කරුණක් කියලා දෙන්නයි යන්නේ. වැදගත් කියන්නේ වැදගත් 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 එකක්. අපි හැරෙන්නේ දරුවනේ. ගණන් නෑනේ අම්මේ. අම්මට නම්. ආගෙ තමයි කියන්නේ. ගොන්නේ. රෝට් එක. අපි හැරෙන්නේ වමට නම්. හොඳට අහගන්න. අපි හැරෙන්නේ වමට නම් වම් පාදයේ විලුඹ තමයි උදව්වට ගන්න. ඒ කියන්නේ අපි අපේ වමට හැරෙද්දී අපි හැරෙන්නේ අපේ වම් මත පැත්තට. එහ�නම් වම් කකුලෙන් හැරෙනවා. හැරීමක් කරන්න පුතේ විලුඹ බිම කියලා තමයි කරගන්න. ඔයාලා අම්බිලි මා අම්බිලි වඳිනවා මතකද? අම්බිලි වඳින්නේ මොකක් කියලාද අම්බිලි වඳින්නේ? පොළවේ අම්බිලි වඳින්නේ. අම්බිලි වඳින්නේ මොකක් කියලාද කකුලේ? විලුඹ කියලා. එහෙනම් අපි වම්මට හැරෙනවා නම් මොකද්ද අපේ මොන කකුලෙන්ද අපි හැරෙන්නේ? මොන කකුලද යන්නේ වම්මට හැරෙනවා නම්? වම් කකුලේ විලුඹ කියලායි හැරෙන්නේ. එහෙනම් වම් කකුලේ විලුඹයි අනිත් එක දකුණු කකුල. දකුණු කකුලේ ඇඟිලි වම් කකුල විලුඹ දකුණු කකුලේ ඇඟිලි කියලා තමයි අපි වම් පැත්තට හැරීම සිද්ධ කරන්නේ. ආ හරි. එහෙම තමයි. රයිට්. ආ. දැන් ඔන්න තුන්වෙනි කරුණ. හරි. සෙනුරි මනුලිය කියලා ටොට ප්‍රැක්ටිස් කරා නේද? ආ හරි. වැඩේ ඔන්න ඇත්තද කියලා බැලුවා. හරි. ඔව් ඔව් කියලා හොයාගත්තා. හරි. එහෙනම් ඔන්න අපි ලියන මොකද්ද වමට හැරීමේදී? වම් පාදයේ විලුඹද? ආ ඔන්න ලියන එක වම් පාදයේ විලුඹද? වම් පාදයේ විලුඹහා. වම් පාදයේ විලුඹහා දකුණු පාදයේ පා ඇඟිලි නැත්නම් දකුණු පාදයේ ඇඟිලි. වම් පාදයේ විලුඹහා වම් පාදයේ විලුඹහා වම් පාදයේ විලුඹහා දකුණු පාදයේ ඇඟිලි භාවිත වේ. දකුණු පාදයේ ඇඟිලි භාවිත වේ. ලියාගමු දරුවනේ. හරි. වම් පාදයේ විලුඹ හා දකුණු පාදයේ ඇඟිලි භාවිත වේ. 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 වම් පාදයේ විලුඹ හා දකුණු පාදයේ ඇඟිලි භාවිත වේ. ඔන්න වැදගත් කරුණක්. වම් පාදයේ විලුඹයි දකුණු පාදයේ ඇඟිලි භාවිත වෙනවා. හරි. දැන් ඊළඟ කතන්දරේ මෙන්න මේ දෙවෙනි රූපය දිහා බැලුවොත් මේ බලන්න පළවෙනි රූපේ දෙවෙනි රූපේ මෙයාගේ මේ තියෙන්නේ දකුණු පැත්ත දකුණු අත. මේ තියෙන්නේ මෙයාගේ වම් අත. ෂුවර් නැත්නම් අක් දෙක මාරු කරලා බලන්න. එතකොට හරි. දකුණු වම්. එහෙනම් මෙයා වම් පැත්තට හැරෙද්දී මේ වම් පාදයේ මේ විලුඹ මේ වම් පාදයේ විලුඹ. ඔයාලට පේනව ඇති මේ තියෙන්නේ වම් පාදයේ උහුම ගත්තා නම් මේ තියෙන්නේ වම් පාදයේ මේ තියෙන්නේ දකුණු පාදයේ මේ තියෙන්නේ දකුණු පාදයේ විලුඹ ඉස්සලා තියෙන්නේ. දකුණු පාදයේ විලුඹ ඉස්සලා තියෙන්නේ. බලන්න පුතේ මේ ඉස්සලා තියෙන්නේ වම් පාදයේ පොළව දිගේ තියෙන්නේ. ඇයි ඒ පොළව දිගේ තියෙන්නේ? වම් පාදයේ විලුඹෙන්නේ හැරෙන්නේ. වම් පාදයේ පොළව දිගේ හැරෙනවා. දකුණු පාදයේ ඇඟිලි වලින් හැරෙද්දී දකුණු පාදයේ විලුඹ ඉස්සෙනවා. මේ උස් මේ පස්සට ගත්ත කකුල ඊළඟට කරන්නේ මෙයා මේ කකුල උස්සනවා ඉස්සරහට. එතකොට මෙන්න කකුල වෙන විදිය. ඔන්න කකුල උස්සනවා. මං ඉස්සතේ වීඩියෝ වලින් පෙන්නුවා. කකුල ඉස්සුවා උස්සලා ඒ කියන්නේ පිටිපස්සේ තියෙන දැන් දකුණු කකුල තියෙන්නේ මේ ඇඟිලි වලින් ඉන්නේ දකුණු කකුලනේ. එහෙනම් දකුණු කකුල ඉස්සුවා කලවේ පොළවට සමාන්තරව ඉස්සුවා උස්සලා. මොකද කරන්නේ කකුල? වම් පාදයේ අසල තිබ්බම මේක උස්සලා හෝල් කරා. කකුල ඉස්සුවා පහළට හෙළුවා. ඕක තමයි කරන්නේ. එතකොට ඕක කරෙන් පස්සේ ආපහු මෙන්න මේ ඉරියව්වට එනවා. මෙන්න මේ ඉරියව්වට එනවා. පාද දෙකම සමාන්තරව තියෙනවා. එහෙනම් ඊළඟ කරුණෙදි වෙන්නේ පුතේ දකුණු පාදයේ තියෙන්නේ පිටිපස්සේ
දකුණු පාදයේ පොළවට සමාන්තරව උස්සනවා උස්සලා වම් පාදයේ අසල අපි ඔකට කියනවා කිඳවනවා කියලා කියන්නේ සිංහලෙන් කිඳවනවා වම් පාදයේ අසල කිඳවනු ලැබේ ඉංග්‍රීසි වලින් කියනවා හෝල්ඩ් කරනවා නැත්තම් වම් පාදයේ ගාවින් දකුණු කකුල උස්සලා තියනවා ඕක තමයි කරන්නේ එහෙනම් ඊළඟ කරුණ දැන් අපේ කකුලක් තියෙන්නේ පිටිපස්සේ දකුණු කකුල පිටිපස්සේ තියෙන දැන් ඇඟිලි වලින් ඉන්නේ එහෙනම් දකුණු කකුල ඉස්සුවා වම් කකුල ගාවින් තිබ්බා එහෙනම් පිටුපස ඇති දකුණු පාදය මොනලියම් පසුපස ඇති දකුණු පාදය පිටුපසින් ඇති දකුණු පාදය කියලා ලියමු පිටුපසින් ඇති දකුණු පාදය ලියන්නේ නැද්ද පිටුපසින් ඇති දකුණු පාදය පිටුපසින් ඇති දකුණු පාදය පිටුපසින් ඇති දකුණු පාදය ඊට පස්සේ ඉන්නේ යා පිටුපසින් නැති දකුණු පාදය දකුණු පාදය පිටුපසින් නැති දකුණු පාදය පිටුපසින් නැති දකුණු පාදය දනහිසින් නැවෙනසේ ඔසවා පිටුපසින් ඇති දකුණු පාදය දනහිසින් නැවෙනසේ ඔසවා දකුණු පාදය දනහිසින් නැවෙනසේ ඔසවා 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 වම් පාදයේ අසලින් දනහිසින් නැවෙනසේ ඔසවා දකුණු පාදයේ දනහිසින් ඔසවා වම් පාදයේ අසල දකුණු පාදයේ දනහිසින් ඔසවා වම් පාදයේ අසල වම් පාදයේ අසල අම්පාදයේ අසල වේගවත්ව පතිත කරනු ලැබේ වම්පාදයේ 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 අසල වේගවත්ව පතිත කරනු ලැබේ right හරි හරි ආය කියන්නම් පිටුපසින් නැති දකුණු පාදය right තත්පරයක් දෙන්න ඔහමින් right මම ටයිප් කරගෙන යන්න. නැත්තම් ඔයාලා මොනවා ලියා ගනීද කියලා දන්නේ නැහැ. ආමින්. තත්පරයක් දෙන්න මට. ඕපන් කර. හරි දැන් මට කියන්න පේනව නේද හොඳ දරුවෝ වගේ කියන්න පේනවද කියලා ඉස්සෙල්ලාම පේනවා සර් පේනවනේ හරි එහෙනම් පේනවා සර් පේනව නේද හරි මම ටයිප් කරගෙන යන්නම් හරි සර්
කරනකොට අනින් නැවි දකුණු පාදය ධන හිසෙන් ඔසවා ධන හිසෙන් ඔසවා ධන හිසෙන් නැවෙනසේ නේද ධන හිසෙන් නැවෙනසේ නැවෙනසේ ඔසවා වම් පාදය අසල සර් වම් කියලා කියන්නේ හෝ නෙමෙයි වෙලා නැහැ නේද අනිසෙන් නැවෙනසේ ඔසවා වම් පාදය අසල වේගයෙන් අතීත රණු ලැබේ. දැන් හරිනේ. හරි නේද? රයිට්. ලිව්ව නේද? ලිව්වා සර්. ඔන්න ඔය කරුණු ටික තමයි වමට හැරීම යටතේ එන්නට ඕනි රයිට්. තුන්වෙනි සතියේ වාගේ වෙද්දි සූදානම් වෙලා ඉන්න. Right, hari. එනං අපි යමු දකුණට හැරීම ගාව. හරි. හැමෝම සම්පූර්ණ කරගත්තද? ඔව් සර්. ඔව්. හරි. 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 ඔව් සර්. ඔව් සර්. හරි. Right, එනං අපිට අපි යමු ඊළඟ හැරීමට. ඊළඟට දකුණට හැරීම. හරි. එනං අපි යමු දකුණට හැරීම ගාවට. Right. නම් ඔන්න මම දැන් කතා කරන්න යනවා දකුණට හැරීම ළඟ. දකුණට හැරීමේදී ප්‍රධාන කරුණු අර වාගේම අපි කරුණු හතරක් යටතේ කතා කරනවා දරුවනේ. පළවෙනි එක තමයි අපි හැරෙන්නේ මුහුණලා සිටින දිශාවෙන් අපේ මොනාද කියන පැත්තට. මුහුණලා සිටින දිශාවෙන් දකුණු පැත්තට සර්. දකුණු පැත්තට. එහෙනම් ඔන්න පළවෙනි කරුණ. එතකොට පළමුවෙන්ම මොකද කරන්නේ මුහුණලා සිටින දිශාවෙන් මුහුණලා සිටින දිශාවෙන් දකුණු පැත්තට හැරේ. ඔන්න දකුණු පැත්තට හැරේ. මූණලා සිටින දිශාවෙන් දකුණු පැත්තට හැරේ. ඔන්න පළවෙනි කරුණ. ඊළඟට තමයි ඔය හැරෙද්දී ලියාගන්නවද? ඔව් ලියාගන්න තමයි මම මේ කියන්නේ ඔන්න. දකුණට හැරීම යටතේ පුතේ ඔන්න කොටුව ඇතුළ දැන් ලියාගන්න ඕනි. ඔයාලට ඩොට් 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 ගොඩක් තියලා ඇති. ඩොටඩ් ලයින් වල ලියමු. හා. කියුට් එකේ. සර් අපේ එහෙම තියලා නැහැ. ඈ? එහෙම තියලා නැහැ. ඉන්න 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 පෙන්න. එහෙම තියෙනවා සර්. තියෙනවා සර්. හරි පුතේ දැම්මම බලන්නකෝ. කියුට් එකේ මෙන්න මෙතන ඉන්නේ අපි දැන්. අපි දැන් වමට. ඔය ඩොට් දාලා නැහැ. හැරීම ලිව්වා. දැන් ඉන්නේ අපි මෙන්න මේ දකුණට හැරීම ගාව. නා දැන් පැහැදිලිද බලන්නකෝ ඉන්න තැන. දැන් ඇති නේද එතන? පුතාගේ print වෙලා නැද්ද? දැන් නැහැ. සමහරට එහෙම වෙන්නත් පුළුවන්. මෙතන ඩොට් ඩොට් දාලා නැහැ කියලා කිව්වේ. මේ වගේ ඩොට් ඩොට් දාලා නැද්ද?
බුලට් දාලා ලියා ගන්න පොඩි ඩොට් එකක් දාලා ලියා ගන්න පහලින් පහලට හරි රයිට් එහෙනම් මූණලාසිකින් දිශාවෙන් දකුණු පැත්තට හැරේ ඔන්න මූණලාසිකින් දිශාවෙන් දකුණු පැත්තට හැරේ ඊළඟට හැරෙන්නේ අංශ එක කීයකින්ද 90 කියනවා මොකද්ද 90 කුණු අත පැත්තට කුණු පැත්තට අංශක 90කින් හැරෙන්නේ අංශක 90කින් අංශක 90කින් හැරෙයි. එරුණා නේද අංශක ලකුණ දාපු එක? ඔව් සර්. පැහැදිලි නේද එතන? එරුණා සර් කියලා. කියලා මෙන්න මේ විදිහට අපි ලියන්නේ නේද? අංශක 90 කින් හැරේ දකුණු පැත්තට අංශ 90කින් හැරේ හරි දැන් ඔන්න දැන් ඔන්න මතක් වෙන්නට ඕනි තව දෙයක් මං කලින් කියලා දුන්න දේක් මතක් වෙන්න ඕනි හැරෙන්නේ මොන පැත්තද හැරෙන්නේ මොන පැත්තටද දකුණු පැත්තට සර් පැත්තට අම්බිලි යන්නේ මොන කකුලේද අම්බිලි යන්නේ කකුලේ කොහෙන්ද අම්බිලි යන්නේ දකුණේ කොහෙන්ද වම් පැත්තේ වම් පැත්තේ දකුණු පාදයේ මොන කොටකින්ද හැරෙන්නේ වැඩේ කරගෙන යමු right hare dakunu paadaye vilumben ha dakunu paadaye vilumba ha am paadaye angili prayogi ve onne ekallu tama ganne meka දකුණු පාදයේ විලුඹයි වම් පාදයේ ඇඟිලි තමයි මේකට උපයෝගී කරගන්නේ. ඒ කියන්නේ ඒ දෙක තමයි පාවිච්චි කරන්නේ. දකුණු පාදයේ විලුඹ හා වම් පාදයේ ඇඟිලි උපයෝගී වේ. Right. දකුණු පාදයේ විලුඹ හා වම් පාදයේ ඇඟිලි උපයෝගී වේ. හා. ලියාගත්තද බලන්න. දකුණු පාදයේ විලුඹ හා වම් පාදයේ ඇඟිලි උපයෝගී වේ. හරි. සටහන් කරගත්තද දරුවනේ? මෙන්න කරන විදිය මොන බලා ගන්න පිටුපසින් ඇති මොන පාදයේද දකුණු වම් පාදයේ ලියන්න පස්සටක් ඉන්න පොඩ්ඩක් ඉන්න හා පිටුපසින් තියෙන මොන පාදයේද වම් වම් පාදය ඇති වම් පාදය මොකද කරන්නේ
අහිසින් නැවෙනසේ ඔසවා මොන කකුල ගාවද තියන්නේ දකුණු පාදයේ අසල ආ දකුණු පාදයේ අසල වේගයෙන් පතිත කරනු ලැබේ හරි පිටපසින් නැති වම් පාදය දණ හිසෙන් ඔසවා ඒ කරුණන් ලියා ගන්න ඕනේ එතකොට ඉවරයි අරුණ හතරකින් තමයි පිටපසින් නැති වම් පාදය පිටපසින් නැති වම් පාදය දණ හිසින් ඔසවා නැසේ ඉහළට ඔසවා කිව්වත් හරි ඈ දකුණු පාදය අසලින් ඒකෙන් පතිත කරනවා හෝල් කරනවා කකුල බිම ගහනවා හරිද දරුවනේ මූණලා සිටින දිසාවෙන් දකුණු අත පැත්තට හැරෙනවා ඒ හැරෙද්දී මූණලා සිටින දිසාවෙන් අංශක 90ක් හැරෙනවා දකුණු පැත්තට හැරෙද්දී දකුණු කකුලේ විලුඹ තමයි උපයෝගී වෙන්නේ වම් පාදයේ ඇඟිලි අනිත් පැත්තෙන් උපයෝගී වෙනවා. එතකොට දකුණට හැරෙච්චාම දකුණු කකුල ඉස්සරහින් තියෙන්නේ වම් කකුල තියෙන්නේ පිටිපස්සේ. එහෙනම් පිටිපස්සේ තියෙන වම් කකුල මොකද කරන්නේ? ඉහළට ඔසවනවා දණ හිසෙන් යැවෙන විදිහට. අර ඉස්සරහින් දකුණු කකුල ගාවින් බිම ගහනවා හෝල් කරනවා. ඕක තමයි දකුණට හැරීම. තේරුණාද දරුවනේ? තේරුණා සර්. ප්‍රධාන හැරීම් වර්ග දෙක මතකද ප්‍රධාන හැරීම් වර්ග දෙක මූණලා සිටින දිසාවෙන් වම් පැත්තට මූණලා සිටින දිසාවෙන් වම් පැත්තට හැරෙනවා නම් මොකක්ද ඒ හැරීමට කියවේ වමට හැරීම වමට හැරීම මූණලා සිටින දිසාවෙන් මූණලා හැරීම සාවෙන් තමන්ගේ දකුණු අත පැත්තට හැරෙනවා. ඔය දෙකේම විශේෂත්වයක් තියෙනවා. ඒ හැරෙන පැත්තේ තියෙන අංශක ගාණ සමානද නැද්ද? පැත්තේ විතරයි වෙනස්. සමානයි. අංශක 90යි. මම දැන් කියලා දෙන්න යන්නේ. ආපසු හැරීම ඔන්න අංශක ගාන වෙනස් වෙනවා. දැන් ඔය අංශක ගාන දෙකේම එකතුවක් තමයි දැන් කියන්න යන්නේ. දැන් මම ඉන්නේ ඔයාලගේ පැත්තට මූණ දාලා. දැන් ඔයාලට පිටිපස්සෙන් පේනවද මගේ පිටිපස්සෙන් තියෙනවා? බෝඩ් එකක් ප්‍රොජෙක්ටර් එකක් තියෙනවා පේනවද මට පිටිපස්සෙන්? මම ඔයාලගේ පැත්තට මූණ තියාගෙන ඉඳලා මම එහෙම අනිත් පැත්තට ඇවිල්ලා මගේ මූණක් දැම්මේ. වයිට් බෝඩ් එක පැත්තට මම මූණ දාලා. එතකොට මම ඊපස්සේ තමයි ඔයාලට පේන්නේ. එතකොට මම ඊයේ මෙහෙම මං දකුණු අත පැත්තට හැරුණොත් මේ මාංශක 90කින් හැරුණා. පැත්ත බලාගෙන අය වයිට් බෝඩ් එක පැත්තට හැරුණා කියන්නේ අයත් අංශක 90ක් මේ පැත්තට. එතකොට මෙතන අංශක 90යි ආපසු හැරීම සිදුවන අංශක ගාන තමයි 180යි. මෙන්න මෙහෙමයි කතන්දරේ. ඔන්න බලා ගන්න. මේ ඉන්නේ ළමයා. මේ ඉහලින් බලන්නේ දැන් අපි ළමයා දෙනවා. ළමයා දෙහා ඉහලින් බලපුවාම පේන්නේ නෑ මොනවද. ළමයාගේ එක දෙයයි පේන්නේ මේ ඉන්න පේන එක. ඔන්න නහය පේන්නේ. ඔන්න දැන් ළමයා බලාගෙන ඉන්නවා ඉදිරිය බලාගෙන ඉන්නවා
මෙන්න මෙයාගේ වම් මත නා ඔන්න දැන් එයා දකුණට හැරෙන්නයි යන්නේ එයාගේ දකුණට හැරීම මෙන්න දකුණට හැරෙන්න යන්නේ ළමයා right එහෙනම් මෙන්න මෙයා මේ පැත්තට හැරෙනවා ඔන්න දකුණට හැරෙනවා දැන් මේ ඔළුව ඉහළින් බලන්නේ එහෙනම් මෙන්න නහය මෙන් ආපහු දකුණු අත මෙන්න දකුණු අත මේ මොකද්ද එතකොට සතෙව් කියන්නේ මම මත දැන් ළමයා ආපහු මොකද වෙන්නේ දැන් ආපහු හැරිලාද නෑ නෑ ආපහු හැරෙනවා නම් මොකද වෙන්න ඕනි ආපහු හැරෙනවා නම් මෙන්න දකුණු පැත්තට ආපහු හැරෙන්න ඕනි ආ ඕන්න හය දැන් මේ පැත්තට ආවා දැන් මොකද වෙන්නේ දැන් අත් දෙක මාරු වෙනවා ඔන්න ඔන්න අත් දෙක මාරු වෙනවා එහෙනම් මේ පැත්තේ තියෙන්නේ මම්මද අරේ දකුණු පැත්තේ යන්නේ මේ පැත්තේ තියෙන්නේ මම්ම අතන වම ආ දැන් එහෙනම් මෙන්න මෙයා හිටියේ මෙහෙම ඔන්න බලා ගන්න වෙච්චි දෙ මෙතන හිටපු ළමයා දැන් ඉන්නේ මෙතන ආ මේ නහය එතකොට අංශක කීයක්ද හැරුනේ අංශක 90ක් අංශක 90ක් හැරුණා ඔන්න බලන්නකෝ ආ මෙතන හිටපු ළමයා දැන් ඉන්නේ මෙතන මේ නහය ඕන්න හය දැන් මෙයා කොච්චරක් කරනද මේ පැත්තට අංශක 180ක් අංශක මෙතන ඉඳන් අංශක 90ක් හැරුණා ඔක්කොම අංශක 90යි 90යි 180යි මෙතෙන්ටම අංශක 180කින් හැරුණා අංශක 180යි මෙතන ඉඳන් මෙතන ඔන්න ඕකට තමයි කියන්න පහට හැරීම කියලාද ආපසු හැරීම හැරීම කියන්නේ ඔන්න ආපසු හැරීම ආපසු හැරීම right ආපසු හැරීම ආපසු හැරීම හරි එහෙනම් අපි යමු ආපහු ආපසු හැරීම බලන්න හරි එහෙනම් අපිට ඔන්න අපි ආපහු අනේ ලස්සන විසිල් එකක් ඇහෙනවා කවුද විසිල් කරන්නේ ලස්සන නේද මුදට විසිල් ඉස්සරහගේ මයික් එක ඔන් වෙලාස නෑ යගෙන් කරදරයි අනේ ඔකේ මයික් ඔෆ් කරන්න සෑ එතකොට ළමයින්ට කරදරයි කියන්න ඕනේ නෑ එපාස මයික් ඔෆ් කරන්න හරි තමන් ඉදින් දැනගන්න නේද ක්ලාස් එකේ ඉද්දි මයික්ස් ටික මතකද ආපසු හැරීමේ කතන්දරේ අංශක කීයක්ද කියන එක මතකද අංශක 180 80යි එහෙනම් මුහුණලා ඉන්න පැත්තේ මොන පැත්තටද හැරෙන්නේ මට ඒකට කියන්න උත්තරය පිටුපසට මොන පැත්තටද පිටුපසට පිටුපසට අංශක 90යි මුහුණලා ඉන්න පැත්තේ පිටුපසට ආ ඊළඟට තව කතන්දරයක් තියෙනවා ඒ තමයි මොන පැත්තෙන්ද අපි හැරෙනව ඇත්තේ දකුණට ආපසු හැරෙද්දී දකුණේ දකුණු පැත්තෙන් හැරෙනව ඇත්තේ දකුණු පැත්තෙන් හරියටම හරි පුතේ අපි ආපසු හැරීමක් කරන්නේ අපි මුහුණලා සිටන පැත්තෙන් මොන අතෙන්ද බත් කන පැත්තද දකුණු පැත්තෙන් තමයි හැරෙන්නේ හරි එහෙනම් ඔන්න පළවෙනි කරුණ අපි ලියන්නයි යන්නේ පළවෙනි කරුණ right පළවෙනි කරුණ මුහුණලා සිටින පැත්තෙන් මුහුණලා සිටින පැත්තෙන් ප්‍රතිවිරුද්ධ පැත්තට හැරේ මුහුණලා සිටින පැත්තෙන් ප්‍රතිවිරුද්ධ පැත්තට හැරේ මුහුණලා සිටින පැත්තෙන් ප්‍රතිවිරුද්ධ පැත්තට හැරේ ඔන්න සර් කවුරු හරි වීල් පිමිනවා අනේ ලස්සනයි නේද
එනම් මුහුණලා සිට පැත්තෙන් විරුද්ධ පැත්තට හැරේ ඊළඟ කර්ණ තමයි අංශක ගාන 95 පුතේ හැරෙන පැත්ත ලියලා ඉමු අපි ළඟට වැදගත්ම කරුණක් ඔයාගෙන් අහන්න පුළුවන් මොන පැත්තටද හැරෙන්නේ කියලා වැදගත්ම කරුණ තමයි හැරීම සිද්ධ වෙන්නේ මොන පැත්තටද දකුණු පැත්තෙන් තමයි හැරෙන්නේ වම් පැත්තෙන් හැරෙන්නේ නෑ වම් පැත්තෙන් දකුණෙන්මයි හැරෙන්නේ දකුණෙන් හැරෙන්නේ නේ දොෂාන් දකුණෙන් හැරෙන්නේ ඔව් සර් හැරීම හැරීම අනිත් එක කියන්නක සර් හැරීම සිදුවන්නේ හැරීම දකුණු හැරීම සිදුවන්නේ සිදුවන්නේ දකුණු පැත්ත ඔස්සේය දකුණු පැත්ත ඔස්සේ තමයි හැරීම සිද්ධ වෙන්නේ හැරීම සිද්ධ වෙන්නේ දකුණු පැත්ත ඔස්සේ සර් ඔව් සර් විභාග විභාගයට එන්න පාඩමෙන්ද net ball විතරයි දෙන්නේ බය වෙන්න එපා මම දෙන්නේ net ball විතරයි හා අහගන්න හැබැයි ඊළඟ දවසේ මෙහෙම වැඩක් වෙනවා අපිට දැන් 21 පටන් ගත්තා පස්සේ ඉස්කෝලේ විභාග තියෙනවා මාර්තු 21 ඉස්කෝලේ විභාගය ඔව් සර් ඔව් සර් ඔව් සර් හතවස්රේ පේපර් එහෙමුත් දාන්න තුන්වෙනි වාරේ එක ඔකේ හතවස්රේ තුන්වෙනි වාරේ එකත් දාන්න ඊට අමතරව අයර්ලන්ඩ් කොලෙජ් එකේ එක්සෑම් එක තියෙනවා අන්තිම වෙලාවේ තියෙනවා ඒක net ball ගැන විතරයි අහන්නේ Google form එකක් විතරයි පුරවන්නේ ඉතින් ප්‍රශ්න 20ක් එනවා සර් මේ දැන් අපිට පාඩමෙමුත් දෙන්නකෝ සර් ප්‍රශ්න මේකට හම් වෙනවා ඊළඟ පාඩමෙදි ඊළඟ මාසයක පරීක්ෂණෙදි මේකෙන් හම් වෙනවා බය වෙන්න එපා ඵල එනවා ඒවා ගන්නට එනවා සර් හැම ඉස්කෝලේකම මාර්තු 21ද විභාගයේ ඔව් ඔව් පුතේ 21 නම් පටන් ගනි සර් 16 නෙමෙයිද දකුණු අංශක 180කින් නේද අංශක 180කින් හැරේ ඊළඟ එක අංශක 180කින් හැරේ යාසුවකින් හැරීම සිදුවේ සර් තව කරුණු කීයක් ලියන්න තියනවද? ආ එච්චර නෑ ඊළඟ කරුණෙන් අපි ආවා. මේ අන්තිම කියන්නේ මේක කරලා දාමු. හරි දැන් හැරෙන්නේ දකුණු අත පැත්තෙන් කිව්වනේ. එහෙනම් මොන පාදයේ මොන එව්වද පාවිච්චි වෙන්නේ? ආපසු හැරුණාද මොන පාදයේද කැරකෙන්නේ? දකුණු පැත්තෙන් හැරෙන්න කිව්වා. එහෙනම් අනිවාර්යෙන්ම මොන පාදයෙන්ද හැරෙන්නේ? දකුණු පාදයේ විදුඹ හා වම් පාදයේ ඇඟිලි උපයෝගී වේ. ඔන්න ඕක වැදගත්. දකුණු පාදයේ විදුඹ හා වම් පාදයේ ඇඟිලි උපයෝගී වේ. ඉවරයි ඈ කරුණු ටික ඇති සර් ජුට්ටක් ඉන්න ලියා ප්‍රති හරි හා ලියා ගන්න
හරි මට සිග්නල් එකක් දෙන්න පුතා ඒ මේ මේ ලියා ගන්න ඕනි කියපු පුතා නැත්නම් බලාගෙන ඉඳී සර් පොඩ්ඩක් ඉන්න සර් හරි දරුවෝ හරි එහෙනම් ඔන්න හැරීම් වර්ග තුන අපි කතා කරලා ඉවරයි දැන් මේ වෙලාව Hari daru ani. Hari sir. Hari. Hari sir. Sir hari liya gatta. Den ahagannako menna mehemai kathandare. Right. Man aapahu PDF ekak share karanna. Menna mehema kathaya thama wenna. Appade menna me harima warga thuna katha karala iwarai wamata harima katha kara dakunata harima katha kara aapasu harima katha kara. Onnay karun tika katha kara obote man chuttak wathura biwwa e nisa poddak me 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 cham ekak poddak e nisa poddak wahan hitiye wathura biwwa hari den hari neida nan sir cham ekak alu patata penne sa eliya madi sa ekak nisa mama penne nade mama me bulb ekak yata inne bulb ekak yata inne ba naththam sattu mage oluwata wateyi e nisa penna ini nanti, mang komentar mang ini parta nikah kawan ini dengan ada dekum kalu parta ini dia ini, ini saya mau buat kalu kan, mau ini mang ini dati ke fitrah ini pen nih untuk sir, bener ada pen ya mak? Ah hari, ekan, ah hari, mana balakan, hari, dengan hakan parta lagi kita tibet lah sir, hari, ekan kami nangin, hari, mana hakan, ini kan datang dari, api ane kal balan lagi ane hakan mana kal de? මොන කාලද බලන්නේ එහෙම නෙමෙයි ආචාර්ය පිළපාලියක් කියපුවාම දරුවනේ ඉස්සර වෙලාම කරද්දී ඉස්සර වෙලාම කරන්නේ විධානෙට ක්‍රියාත්මක වෙන එක කවුද විධාන දෙන්නේ ඒක මම කියලා දුන්නා කවුද විධාන දෙන්නේ සාද ඈ ආචාර්ය පිළපාලිය විධාන දෙන්නේ ප්‍රධානිය සාද කන්නම් නායකයා අයියෝ මන්දන ඊයේ කරේ මම ආයම් නායකයා එයා තමයි එයා එයා විධාන දෙන්නේ පහසුවෙන් ඉඳගෙන නේද එයා විධාන දෙන්න ඕන සීරුවෙන් ඉඳගෙන දෙන්නේ විධාන දෙතියා සීරුවෙන් ඉඳන් විධාන දෙන්නේ හරි එහෙනම් ස්ටෑන්ඩ් නේද ස්ටෑන්ඩඩ් ඇටෙන්ෂන් කියලා කියනවා සීරුවෙන් සිටීම ස්ටෑන්ඩඩ් ඇටෙන්ෂන් Attention please, නේද? අර කියන්නේ හා අවධානයෙන් ඉන්න. එහෙනම් attention එකේ ඉඳලා තමයි දෙන්නේ. ඒ කියන්නේ සීරුවෙන් හිටගෙන ඉඳින්නේ. එතකොට ඒ දෙන විධානය ඉස්සරලාම අපි විධානය දෙන්නේ මොන ඉරියව්වක සිටින විටදීද කියලා අපි අහනවා. සීරුවෙන් සිටින විට. විධානය දෙන කෙනා ඉන්නේ කොහොමද? සීරුවෙන් සිටින විට. විධානය දෙන කෙනා ඉන්නේ ඇටෙන්ෂන් එක ඒ කියන්නේ සීරුවෙන් ඉන්නේ ඊළඟට විධානයට ක්‍රියාත්මක වෙන කට්ටියක් ඉන්නේ සීරුවෙන් එහෙනම් ස්ටෑන්ඩඩ් ඇටෙන්ෂන් කියලා කියනවා අපි ඔකට එහෙනම් එයාත් ලක්න්නේ ඇටෙන්ෂන් එකේ දෙගොල්ලම සීරුවෙන් දෙන කට්ටියයි අනිත් කට්ටිය දෙගොල්ලම ඉන්නේ සීරුවෙන්
එනම් පළවෙනි දේ තමයි කල්බැලීම සඳහා විධානය ලබා දෙන්න ලබන්නේ කුමන ඉරියව්වක සිටින විටද ඒ කියන්නේ නායකයා ඉන්නත් ඕන සීරුවෙන් එයාගේ ඛණ්ඩය නැත්නම් ගණය ඒකක් ඉන්නත් ඕනි ඒ සීරුවෙන් නම් උත්තරය සීරුවෙන් දැන් උත්තරය සීරුවෙන් සර් පේපරේ නැති කට්ටිය ඔක්කොම ලියා ගන්න ඕනද ඔව් දරුව නේද ස්ථානත් එක්ක ලියා ගන්න ස්ථානෙ වෙන පාටකින් හරි පාවිච්චි කරලා ලියා ගත්තොත් හොඳයි නේද අනේ සර් ප්‍රශ්න ලියා ගන්න විනාඩි 5ක් විතර දෙන්න අනේ පුතේ මම එහෙනම් මේක එහෙනම් පුතා මෙහෙම කරන්න දෙන්නා වන්තිවරණකම්ම ගන්න ආ ස්ථානේ ටික විතරක් පුතා ලියා ගමුකෝ මම මේක දැම්මට පස්සේ මේ අනුමාත්‍රකාවක් පුතා ලියාගෙන අනුමාත්‍රකාව ආ මෙන්න දෙන්නේ ඇයි එතනට කල් කියලා දාන්නේ කල් බලන් කියන්නේ පුතේ ඒක අපි කල් බලන් කල් බලන් කල් බැලීම කියලා තමයි කියන්නේ කියන්නේ පුතේ කල් බැලීම අද සර් දෙවැනි එකට උත්තර දෙන්නේ හරි ඒක මම කියලා දෙන්නම් ඒක කල් බලන් කියන්නේ පුතේ ආ මම කියලා දෙන්නම් ඒක ලියා ගන්න කිස්සලා මම කියලා දෙන්නම් කල් බැලීමේදී ලබා දෙන විධානය තමයි පුතේ කල් බලන් කියන විධානය ඔකට හේතුවක් කියනවා ඒ හේතුව තමයි හරි දැන් ඉවර ඔව් සර් කියන්නකෝ ආ ආචාර්ය පිළපාලි පුතේ එකපාරම අපට කඩාගෙන මිදගෙන යන්න බෑ එකපාරම ගමනේ යන්න බෑ ආචාර්ය පිළපාලිය පටන් ගත්තට පස්සේ ගමනේ යන්න බෑ ඔන්න මම උදාහරණයක් දෙන්නම් අය අපි නිවාසාන්තර ක්‍රීඩා උත්සවයක් ගමුකෝ ඔන්න බලන්න මෙන්න අහගන්න නිවාසාන්තර ක්‍රීඩා උත්සවයක් වෙච්චාම අපි කියමු නිවාසාන්තර ක්‍රීඩා උත්සවයක තියෙනවා නිවාස කිහිපයක් ඒක ඔයාලගේ ඉස්කෝලේ හැටියට වෙනස් වෙයි ඔයාගේ ඉස්කෝලේ ගොඩාක් ලොකු ඉස්කෝලයක් නා නිවාස හතරක් ඇති පහක් නෑ ගොඩක් වෙලාවට හතරක් වගේ තියෙන උත්තරේ ඔයාගේ ඉස්කෝලේ සාමාන්‍ය මට්ටමේ කරන නිවාස තුනක් ඇතියා අපි කියමු ඔන්න විජය නිවාසය උදාහරණයක් විදියට ඔන්න විජය නිවාසය තියෙනවා හරි ඔන්න ඊළඟට මම වෙන පාඩක් ගත්ත ගැමුණු නිවාසය ඔන්න ගැමුණු නිවාසය තියෙනවා දැන් මේවා නිවාස හදලා තියෙන්නේ පිදුරු හිම දාලා ඈ ඔන්න ගැමුණු නිවාසය සර් පිදුරු වලින්ද හදලා තියෙන්නේ ඔව් පිදුරු වලින් හදනවා නේද ලස්සන ආයම හදනවානේ ප්‍රති ලස්සන නිවාසත් පුවක් ගස් ගෙනියනවා එල්බීසී ගෙනියනවා ඒ වගේ හදනවා අපේ ඉස්සර එකක්වත් නැහැ ආ එහෙම හදන්නේ ප්‍රති ඔව් ඔව් එහෙම නිවාස කුටි හදනවා එහෙම ආ විජය ගැමුණු අපි කිව්ව කිස්ස ඔව් දැන් ක්‍රීඩා උත්සව දවසට ඔව් ඔව් නිවාස ක්‍රීඩා උත්සව දවසට හදනවා දැන් කතා නවත්තන්නකෝ චුට්ටක් ආ මෙන්න තිස්ස නිවාසී එන ඔන්න තිස්ස නිවාසී නිවාසේ දැන් මම ගන්නම් නිවාස තුනක් තියෙන එකක් ගන්නම් හරිද නිවාස තුනක් තියෙන ක්‍රීඩා උත්සවයක් මම ගන්නම් හරි එතකොට නිවාස තුනක් තියෙන ක්‍රීඩා උත්සවයේ මේ තියෙන නිවාස තුන එහෙනම් තිස්ස නිවාසේ නේද අපි පුතේ ගමන් කරන්නේ මෙන්න මේ වාමාවර්තව තමයි ගමන් කරන්නේ අපි ඒ කියන්නේ වම් පැත්තට ගමන් කරන්නේ එතකොට මෙන්න තිස්ස නිවාසයේ ඉන්න කණ්ඩායමේ 25 දෙනාම ඔන්නෝම 25 දෙනා ඉන්නවා තිස්ස නිවාසයේ ඉස්සරහින් තමයි ඉන්නේ ඔන්න එක පේලියකට ඉන්නවා 8 දෙනෙක් එක පේලියකට 8යි
Nangonna hatarai, pahai, ayai, hatai, atai. Onna ata denek inna. Ewaage thawa peeli thunak tiyena. Ekai, dekai. Onna peeli thunak. Etakota menna me wage peeli thawa dekak tiyenawa me. Onna thawa dekai. ඔක්කොම peeli 3යි 1 peeli 8යි 8 peeli 3යි. එතකොට ඔක්කොම කීයද? ඔක්කොම කීයද? දැන් මෙතන තව කට්ටි ඉන්නව ඈ. මෙතනත් 8 8 ඉන්නවා. ඔක්කොම කී දෙනෙක් ඉන්නවද? 24යි නායකයාත් එක්ක ඔක්කොම කීයක් ඉන්නවද එහෙනම්? 20 20 25ක් ඉන්නවා. හා. මෙන්න දැන් ගැමුණු නිවාස කට්ටිය. මෙන්න ගැමුණු නිවාසේ නායකයා Menna gemunu nivasi palaweni peliye thundena deweni peliye thundena thumini peliye thundena hatareni peliye thundena passeni peliye thundena hayeni peliye thundena hatheni peliye thundena ataweni peliye thundena etoda 24 ekai 25 etana thinna 25 issa nivase thinna 25 ha menna vijay nivase kattiya menna vijay nivase nayakaya Menne vijeni masi palaweni peliye, menne vijeni masi deweni peliye, menne vijeni masi thumini peliye, menne hatareni peliye thundena, menne passeni peliye thundena, onna haye thundena, onna hate thundena, onna ate thundena, ha. Etara metana metana 24yi, nayakayai 25yi. Onna hama ekema 25 25 kandayam inna. Udaharanayak man me kiyanne. Hari. Etakota ekaparama aachara pelapaliyak vechchama gamane yanna ba. Kandaya gamane yakut vama dakuna vama vama dakuna vama vama dakuna vama vama dakuna vama ara ken vam dak panata left right left onnohoma tamatte aachara pelapali yanne ekaparama aachara pelapali yanne yanda beri nisa gamana aarambha karanakan api ekatana indagena ekatana polave vam dakuna vama Wama dakuna wama wama dakuna wama onno widena march karanawa api eka eka tana wama dakuna wama kiyala eka tana inna onno okata thamai kiyanne api kal balanawa kiyala kiyanne etakota kandayama gamane yak kiyapu hatiye menna me kattiye gamane yanna patan gannawa me kattiye gamane yanna patan gannawa me kattiyat mokada karanne me kattiyat kal balanawa me kattiye etakan kal balanawa ita passe on tika durak giyen passe aaye me golla piti passe yanawa එතකම මේගොල්ලෝ කල් බලනවා ආපහු මෙයාලා පේලියට එකතු වෙනවා ඔන්න ඔය විදිහට තමන් ඉන්න තැන ගමනේ යෑම පටන් ගන්න කලින් කල් බැලීමක් සිද්ධ කරනවා එහෙනම් ඔන්න ඔය විදිහට තමයි ඔය වැඩේ වෙන්නේ එතකොට අපි පතෙන්ට කියනවා කල් බැලීම කියලා එහෙනම් කල් බැලීම සඳහා දෙන විධානේ තමයි දරුවනේ මොකද්ද විධානේ දෙන විධානේ මට කියන්න මොකද්ද කල් බලන් කියන විධානයයි දෙන්නේ Kandaya kal balan kiyaddi api kal balanna patan ganna. Enam vidane kal balan. Right. Enam mata kiyanne ilangata kal balimeedi osawana paade dakiy heki vishesha lakshane kumakda kiyala ahana. Kal balimeedi osawana paade vishesha lakshane kumakda kiyala ahana. Mokadda e vishesha lakshane wenne? මොකද්ද පුතේ විශේෂ ලක්ෂණය වෙන්නේ කල් බැලීමේදී ඔසවන පාදයේ දැකිය හැකි සුවිශේෂී ලක්ෂණ. Right. කාටද කියන්න පුළුවන්? ඔන්න කතා කරන්න පුළුවන්. පාදයේ අංශක 90ක් සිටින ශේෂ වීම. කොහෙද? පාදයේ අංශක 90ක් සිටින. පාදයේ සමාන්තරව ඇඟිලි තුන කොටේ. Hari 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 tahu tahu nanti ini osawana paadiye labi hak lakshanayak tiyena mokadda oyala kiyepek hari ehema hari anna hari habai api menne mehema deyak sakas karagamu me balannako wenade menne mehema deyak thamai wenne e thamai ඔසවන පාදය
ini ada visil kahan papa ane hari ini lassan ada visil karena ya. Hari men ekak kulla. Menne anit kakula. Osawana padi kalawaya putte polawata samantarawai osawana. Me tiyenne kalawa kiyana eka. Api kiyana meyata kalawaya. Kalawa kiyala kiyanne. Ha. Enan kalawa polawata samantarawa osawana. Me polawata samantarawa. Eken L akura he ekena me. Metana answer attama gattotte metana answer ek 90ක් තමයි තියෙන්නේ. Eka thamai api kiyuwara polawata samantarawa osawata passe kakula tiyenne answer 90ක්. Kalau kula pada samantara ini dari sebuah pasi me anit kakula tiene keli me usup kakula na me tiene kakula kalau na me yatra tiene ansa kanuwa me tiene ansa kanuwa ena suwisesi te tama daru ini api liemu te tamai ansa kanuwa tibima ini mehe meliem usawana pade ni kalbeli me di usawana pade mukadde Wampa deh kila liyan ne wampa deh kila liyan ne Pola pada samantara wesewi, wampadi irak galak pola kalaweya, pola pada samantara wesewi, kalaweya, pola pada samantara wesewi. Kalaweya pola pada samantara wesewi, kalaweya pola pada samantara wesewi. Samantara wa esavima. Hari de putte liyali varada samantara wa esavima. Hari liyali varai. Hari ini ada, tapi kak tien apa temennya? Sir, visil karan ekka nati hina kiyan depa kiyala sir message ekak damme. Eyata bayinda kiyala damme sir. Hari hari man dakka. Baninna honda naha ne ithin neda? Api kiwwahama ithin ahanna epai. Hari. Mokadda sir? Hari. Ah, den ahagan. Elan menna wede. Hari neda? Enan Kalawe pola pada samantara ini seperti apa? Usahanya itu ini kalbeli ini di usahanya laporan padi, kalbeli ini di usahanya padi itu dia wampadi. Nah, enang apa yang hilang itu oke, awasan kau terus kalbeli ini di nevati masudha vidane dienu laporan padi, kumat kelaya pengen.
දකුණු පාදේ නැවතීම සඳහා ඒ කියන්නේ වම දකුණ වම එකපාරම දකුණු පාදයෙන්ද වම් පාදයෙන්ද නැවතීමට විධානය දෙන්න කියන්නේ වම දකුණු පාදේ නේද වම දකුණ පාදේ වම දකුණ වම එතකොට දරුවනේ කල්බැලීමේදී නැවතීම කියද්දී ඒකටත් විධානයක් දෙනවා කල්බැලීම පටන් ගද්දි මේ කල් බලන් කියලා විධානයක් දුන්නනේ ඛණ්ඩය කල් බලන් කියලා කිව්වා කල්බැලීම ආරම්භ කරන්නේ ඒ වගේම තමයි නවත්තන වේදාවේ මේ මේ බලන්න මේ බලන්න මේ බලන්න කල්බැලීම නවත්තන වෙලාවෙත් ඛණ්ඩය නවතින් කියලා කියනවා ඛණ්ඩය නවතින් නවතින් අන්තිම අකුරට තමයි පුතේ අපි කමාන්ඩ් එකේ නැත්නම් විධානයේ අන්තිම අකුරට තමයි අපි ක්‍රියාත්මක වෙන්නේ නව කියද්දි නවතින්නේ නැහැ එකපාරම නව කියද්දි නවතින්නේ නැහැ ඛණ්ඩය නවතින් නවතින් එන් කියද්දි තමයි නවතින් හරි හරි එතකොට ඔන්න නවතින් කියද්දි ඒ විධානයේ දෙන පාදයක් කියනවා එතකොට මේ විධානයේ දෙන්නේ වම් දකුණු වම එතකොට වම් පාදයේ වදිද්දි නෙමෙයි විධානය දෙන්නේ වම් පාදයේ වදි නවතින් කිව්වොත් දකුණු පාදයේ ගහන්න වෙනවා එහෙනම් එහෙම කරන්නේ නැහැ දකුණු මේ වම් දකුණු පාදයේ වදිද්දි නවතින් කියලා කියනවා වම් පාදයේ තියනවා දකුණු පාදය හයියෙන් පොළවේ ගහනවා ඔක තමයි පුතේ නවතින් කියද්දි සිද්ධ වෙන්නේ නා නවතින් කියද්දි විධානය දෙන්නේ දකුණු පාදයට ඛණ්ඩය නවතින් දකුණ වම් පාදයේ තිබ්බා දකුණු පාදයේ ඔසවා පොළවට වේගයෙන් ගෙනවා ඔක තමයි නැවතීම වෙන්නේ කල්බැලීමේදී නම් නැවතීමේ විධානය දෙනු ලබන පාදය කුමක්ද මොකද්ද පාදය අපෙන් අහන්නේ පාදය දකුණු පාදය දකුණු පාදය රයිට් ඒක මම පෙන්නන්නම් ඔයාලට මේ තියෙන්නේ කල් බැලීම දැන් ඔහොම ඇඳහම තේරෙන්නේ නැති වෙයි මං අනිත් පැත්තට අරින්න කකුල් ඉතින් කැත ඇති මම ඇඳලා තියෙන කකුල් කියලා හිතන්න මේ මම එක වගේ කකුල් දෙකක් ඇඳේ ඈ හරි එතකොට වම් ලස්සනයි හරි යා ඔන්න වම් මෙන්න දකුණ එතකොට එක පාදයකට මොකක් හරි වෙලා කියලා හිතයි දන්නේ නැහැ නේද දැන් හරි පොඩ්ඩක් නම් මෙන්න බලන්න මෙයා පුතේ වම මෙයා දකුණ වමයි දකුණ එතකොට කල්බැලීම ආරම්භයේ විධානය දෙන්නේ මොන පාදයටද එන්න මෙයා තමයි ආරම්භක විධානය දෙන පාදේ කවුද පුතේ වම පාදය වම පාදයේ නෙමෙයි කවුද ආරම්භක විධානය දෙන්නේ නවතින් කියනවා දකුණු පාදේ විම වදින්න නවතින් කියලා විධානය දෙන්නේ අපි දකුණු පාදයට දකුණු පාදයේ පොළවේ වදනත් එකම නවතින් වම තිබ්බා එතනින්ම දකුණු කකුල පොළවේ වේගයෙන් ගෙවුවා එහෙනම් ඕක තමයි නවතින් කියන විධානයේදී වෙන්නේ එහෙනම් අපි ඕකට කියනවා කල්බැලීමේදී නැවතීම කියලා කියනවා කල්බැලීමේදී නැවතීම right
Sir. Obute. Enang api belua video ekak e belue puthe gamane yamak genai belue. Right. Etoka gamane yama gena belua ilangata apata thiyena maatrukawat gamane yama tamai. Right. Etakota ida kalin wala dakkada paada dekama. Right. Chuttak inna man aapo video hari ne hari. Na recording na apahu mama on kara. Right. Api belue chuti video ekak කොහොමද කල් බලන්නේ කොහොමද ගමනේ යන්නේ හැබැයි ඒකෙම තිබ්බා සම්මානාචාර දක්වන විදිහත් ඒක තිබ්බා එතකොට මට කියන්නකෝ බැලුවා නේ දැක්ක නේද ඔව්ද නැද්ද ඔව් සර් එතකොට හරි එතකොට එතකොට දරුවනේ දැක්කද තව දෙයක් අර මාච් එක නැත්නම් ගමනේ යන්න කලින් ඒගොල්ලෝ ගමනේ යන්න කලින් දැක්කද යාලා ආද පම් දකුණ මම දකුණ කියලා ගකහ ඉන්නවා ඒ තමයි අපි බලපු ඔව් සර් කල් බැක් ඔව් චුට්ටක් බලන්න මම ආපහු පෙන්නන්න මම ආපහු පෙන්නන්න සර් එක එක පාට යනගෙන ඉන්නේ ඔක්කොම එක පාට යන දින්න තිබ්බනේ නිවාස වල පාට අනුව අඳින්නේ. ඔව් නිවාස වල පාට අනුව වෙනස් වෙනවා. ආ මේ බලන්නකෝ. right අපහු බලන්න. ඉමාක. right එනනම් අපෝ. හරි ඒ වගේ විතරනේ කොඩි අරන් යන්නේ. ඔව් පුතේ ඔව් ඔව් ඔව්. එහෙම පුතේ වෙනස්කම් තියෙනවා අපේ නම් කොඩි අරගෙන යනවා එහෙමත් තියෙනවා. ඒ වගේ වෙනස්කම් අපට දැක ගන්න පුළුවන් අවස්ථා තියෙනවා. හරි. සර් එනනම් මොන අපව රෙකින් අපිට තව චුටි වෙලාවක් තියෙන්නේ එනනම් මම දැන් ආපහු සාරාංශයක් ගන්න පුතේ අද අපි මොනවද කතා කරේ කියන එක එනනම් අපි අද හැරීම් ඉරියව්වලදී අපි කතා කරා දරුවනේ දකුණට හැරීම කියන එක කතා කරා ඊට කලින් වමට හැරීමේදී කරුණු කිහිපයක් කලින් කතා කරලා තිබ්බා ඒක කතා කරා ඒකෙදි තමයි අර අපි කිව්වේ ඔව් පිටිපස්සේ තියෙන කකුල ඉස්සරහට ගෙනා බැලීම එකේ අන්තිම එකේ උත්තරේ කියන්න පුළුවන්ද මොකද පුතේ කල් බැලීම එකේ අන්තිම ප්‍රශ්නේ උත්තරේ විධානය දෙන්න පුතේ දකුණු පාදයේ හරි පාවිච්චි වෙන්නේ කියලා කතා කරා ඊට පස්සේ කතා කරා ඔය කල් බැලීම කියන එක. ඒතර කල් බැලීම සඳහා දෙනු ලබන විධානය නැව
කණ්ඩය කල් බලන් කියන එක කතා කරා. කල් බැලීමේදී විධානයේ දින ලබන පාදේ වම් පාදේ කියලා කතා කරා. ඊට පස්සේ කල් බැලීමේදී තියෙන විශේෂිතය තමයි පුතේ කිව්වා. ඔසවන පාදේ කලවය පොළවට සමාන්තරව ඔසවන්න ඕනි කියන එක කිව්වා. කල් බැලීමේදී නැවතීම සඳහා විධානයේ දෙද්දී කණ්ඩය කල් බැලීමේ නැවතීම සඳහා කණ්ඩය නැවතින් කියද්දී දකුණු පාදයට විධානය දෙනවයි කියන එක කතා කරා. එහෙනම් අපිට ඊළඟ දවසේ බලන්නට තියෙනවා ඔකෙදී නිවැරදිව ගමනේ යාම සහ ගමනේ යාමේ ප්‍රභේද. හැබැයි මම පේපර් එකක් දාන ලවට සත්‍ය සාකච්ඡා කරන්න උත්තර ලියාගෙන පේපර් එකට සූදානම් වෙලා එන්න. ඒක වාර්තා විභාග පේපර් එකක්. හත වසරේ මුළු විෂය නිර්දේශෙම ආවරණය වෙන විදිහට හදපු එකක්. එහෙනම් දැන් අපි මෙතනින් වැඩේ නවත්තමු. ඊළඟ දවසේ පේපර් එකකින් හම්බ වෙනකන් සියලු දෙනාටම ආයුබෝවන් පුතේ සුබ රාත්‍රියක්. එහෙනම් ගියන් එන්න. ආයුබෝවන් Thank you so much. Bye. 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 B